සාදරයෙන් පිළිගන්නවා ජීනස් තරියා YouTube channel එකට වල හැමෝම. ඉතින් අපි අද බලන්න යන්නේ Windows update නවත්ත ගන්න කොහොමද කියලා. සාමාන්‍යයෙන් මේ Windows update කියන එක නිතර වෙන්න පටන් ගන්නවා මුල් කාලේ PC එකක් use කරන්න ගත්තාම. ඒ කියන්නේ අපි Wi-Fi වලට හරි internet එකට හරි connect කරලා තිබ්බාම ගොඩක් වෙලාවට updates download වෙනවා, bug fixing download වෙනවා. ඒක ඇත්තටම Windows වලින් කරන්නේ මේ Microsoft ආයතනෙන් කරන්නේ PC එකේ තියෙන ගුණාත්මක භාවය වැඩි කරන්න. හැබැයි පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ සමහර කට්ටියගේ PC වල performance මදි හින්දායි එයාලගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ තියෙන ප්‍රශ්න හින්දායි එයාලා කරන අප්ඩේට්ස් වලට පොඩි ප්‍රශ්න වෙනවා. එහෙම වුණාම PC එක slow වෙන්න වගේ ගන්න දෙයක් වෙන හින්දා Windows update නවත්තලා තියාගන්න තරමට Tamanට හොඳයි. මගේ මතය නම් හොඳට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා නම් PC එකේ performance හොඳයි නම් Windows හරියටම අප්ඩේට් කරලා තියාගන්න තරමට හොඳයි. හැබැයි එහෙම කරගන්න බැරි කට්ටියට Windows update නවත්තලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් නිතර අප්ඩේට් වෙන කට්ටියටත් කරදරයක් වගේ නම් ඒක නවත්තලා තියාගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා කරන්න නැතුව බලමු Windows update නවත්ත ගන්න කොහොමද කියලා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම ගිහිල්ලා settings වල තියෙන Windows updates දැනට නම් නවත්තලා තියෙන්නේ. හැබැයි post for 7 days කරලා තියෙන්නේ. දවස් 7කට නවත්තලා තියෙනවා මම. හැබැයි ඔයාලට මේක සම්පූර්ණයෙන් නවත්ත ගන්න මෙතනින් කරන්න බෑ. ඒකට අපිට කරන්න තියෙන්නේ start menu එක open කරලා services කියලා type කරන්න ඕනේ. එතකොට ඔයාලට උඩටම එනවා services කියලා app එක. ඒක open කරලා ඒකේ යටටම scroll කරාම W අකුරට එනකම්ම scroll කරන්න ඕනේ. Windows update කියලා option එකක් තියෙනවා. Windows time එකට යටින් Windows update medic service එකට උඩින්. ඒක double click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට open වෙන dialog box එකේ තියෙනවා startup type එක. Windows update startup type එක automatic කියලා තමයි දැනට මගේ තියෙන්නේ. ඒක ඔයාලා drop down කරොත් පේනවා automatic delay start, automatic, manual, disable කියලා option හතරක් තියෙනවා. මේකේ අපි ගොඩක් වෙලාවට manual දාලා start කරොත් මේක අපි ආයේ පටන් ගන්නකම් මේක නැවතිලා තියෙන්නේ. හැබැයි මේක තියෙද්දිත් සමහර essential updates download වෙන්න පටන් ගන්නවා. ඒකත් ඔයාලට නවත්තන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ disable කියන option එක තෝරලා දීලා stop කියලා service status දුන්නාම ඒක stop කියලා වෙන්නවා මෙතන මේ විදිහට. ඊට පස්සේ apply කියන option එක click කරන්න ඕනේ. ඒක කරාට පස්සේ ඔයාලගේ Windows update නැවතිලා තියෙන්නේ. ඔයාලට මේක කරගන්න පුළුවන් තව ක්‍රමයක් තියෙනවා. ඒ තමයි ඔයාලා desktop එකට ඇවිල්ලා ඒකේ Windows menu icon එක click කරලා run කියලා search කරන්න ඕනේ. එතකොට එනවා run කියලා app එක. ඒක click කරාම මෙන්න මේ වගේ වෙනම window එකක් open වෙනවා. ඒක හරි. එහෙම නැත්නම් ඔයාලට තව lazy shortcut එකක් තියෙනවා. Windows button එකත් එක්ක R අකුර click කරාම ඒත් run command එක තියෙන Windows එක open වෙනවා. ඒකේ ඔයාලා type කරන්න ඕනේ services.msc කියලා. services.msc කියලා type කරලා okay කරාම ඉස්සෙල්ලා අපි කරා වගේම ඔයාලාට services maintenance window එක open කරගන්න පුළුවන්. ඒකෙත් ඔයාලා ඉස්සෙල්ලා වගේම පල්ලෙහාට ගිහිල්ලා Windows update කියන option එක open කරලා ඒකේ තියෙන startup type එක disable කියලා දීලා service status එක stop කරලා හරි pause කරලා හරි ඔයාලට කැමති විදිහකට නවත්ත ගන්න පුළුවන්. ඔයාලට ආයේ ඒක open කරගන්න ඕන නම් එහෙම නැත්නම් ආයේ enable කරගන්න ඕන නම් එතනින්ම ආයේ manual හරි
ඔටෝමැටික් හරි කියලා දීලා ඇප්ලයි කරාම ආයෙත් ඔයාලගේ normal Windows update වෙන status එකට PC එක හැදෙනවා. ඉතින් එන්නේ විදිහට තමයි ඔයාලට Windows update නවත්ත ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ කියලා දුන්න දෙයක් ගැන හරි එහෙම නැත්නම් ඔයාලට තව දැනගන්න දෙයක් හරි තියෙනවා නම් ඔයාලට comment section එකේ ඒ ගැන අහන්න පුළුවන්. ඕන වෙලාවක මම ඒකට reply කරනවා. ඒ වගේම ඔයාලට තව මේ වගේ වීඩියෝස් හදන්න ඕනේ නම් ඔයාලා දැනගන්න කැමති දෙයක් තියෙනවා නම් ඒකත් ඔයාලට comment section එකේ අහන්න පුළුවන්. ඉතින් ඔයාලා මේකෙන් දෙයක් ගත්තා නම් ඔයාලගේ යාළුවන්ට බලන්නත් එක්ක මේක share කරන්න කියලා ඉල්ලලා හිටිනවා. අදට Windows update ගැන කරපු වීඩියෝ එක මෙතනින් ඉවරයි. මාත් එක්ක මෙච්චරලා රැඳිලා හිටියට ඔයාලට ගොඩක් ස්තුතියි. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. Thank you.